ආයුබෝවන් මේ අපේ රස කිරුල YouTube channel එක. ඔයාලගේ නත්තල් මේසෙට හැමදාම හදන fried rice බිරියානි වෙනුවට රසම රස ටිකක් අමුතු විදිය බත් එකක් මම අද අරගෙන ආවා. මේ Maqlooba rice. අරාබි රටවල බොහොම ජනප්‍රිය බත් වර්ගයක්. ඇත්තටම මේ බත් එකට අමුතු රසක් එකතු වෙන්නේ මේකට එකතු කරන අරාබි කුළු බඩු මිශ්‍රණයෙන්. අරාබි කිව්වට ඉතින් අපි දන්න දේවල්ම තමයි. මුලින්ම බලමු කොහොමද කුළු බඩු මිශ්‍රණය හදාගන්නේ කියලා. මෙතනදී මම කොත්තමල්ලි තේ හැඳි දෙකක්, ගම්බිරිස් තේ හැඳි එකක්, සූදුරු තේ හැඳි එකක්, ඊළඟට කුරුඳු කැබැල්ලක්, එනසල් කරල් කීපයක්, කරාබුනටි වගේම බේ ලීෆ් දෙකකුත් අරගෙන තියෙනවා. ප්‍රමාණ මම ඔයගලන් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. මේ ටික මම ගින්දර අඩුවෙන් තියාගෙන හොඳට බැදගෙන මේ වගේ කුඩු කර ගන්නවා ග්‍රයින්ඩර් එකට දාලා. දැන් ඒක පැත්තකින් තියන මම ඊළඟට භාජනයක් ලිපිතර මේ විදිහට තෙල් මේස් හැඳි දෙකක් විතර දා ගන්නවා. මෙතනදී මම පාවිච්චි කරේ ඔලිව් ඔයිල්. ඔයාලට කැමති තෙල් වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. තෙල් ටික රත් වෙනකොට මම බීලුණු එකතු කරනවා. මම බීලුණු ගෙඩියක් විතර මෙතන සීන් වල ලියාගෙන තියෙනවා. ඊළඟට මම මේකට මේ එකතු කරන්නේ සුදු ලුණු ඊළඟට අමු මිරිස් එකතු කරලා හදාගත්ත පේස්ට් එකක්. ඊළඟට මේ ලුණු දෙහි කෑල්ලක් තමයි එකතු කරන්නේ. ඇත්තටම මේගොල්ලන් පාවිච්චි කරන්නේ ලුණු දෙහි නෙමෙයි, මේකට වියලි දෙහි. අපිට ඒව නැති නිසා මම ලුණු දෙහි කෑල්ලක් පාවිච්චි කරන්න හිතුවා. මේ තින් අපි හදාගත්ත අරාබි කුළු බඩු මිශ්‍රණය. මේකෙන් අවශ්‍ය ප්‍රමාණයට අපි දැන් මෙතෙන්දී මුලින්ම චිකන් ටික තමයි එකතු කරන්නේ. චිකන් ටිකට අවශ්‍ය ප්‍රමාණයට කුළු බඩු එකතු කරගන්න පුළුවන්. මේක ටිකක් සුවඳෙන්දී මේ විදිහට චිකන් කෑලි එකතු කරගන්නවා. චිකන් ඕගලන්ට අවශ්‍ය ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඊළඟට මේක මේ විදිහට මිශ්‍ර කරලා මම කහ කුඩු ටිකත් එකතු කරනවා. ඊළඟට ලුණු කුඩු එකතු කරන්න ඕනේ මේකට. තමන්ගේ රස අනුව ලුණු කුඩු එකතු කරගන්න. මේ විදිහට කලවම් කරලා මේක ඊළඟට මේ තෙල් ටිකත් එක්ක ටිකක් චිකන් ටික අපි ටිකක් බෙද ගන්න ඕනේ. ඊළඟට මම මේකට වතුර එකතු කරනවා. වතුර ටිකක් වැඩිපුර එකතු කරන්න ඕනේ. මොකද මම මේ ස්ටොක් එකෙන් තමයි ඊළඟට බත් එක උයාගන්නේ. මේක කලවම් කරලා මම ආපහු මේව ටිකක් වහලා මුදට මස් ටික තඹ ගන්නවා. දැන් මස් ටික තැඹිලා තියෙන්නේ. මම ඒක ලිපෙන් අයින් කරගන්නයි මේ සූදානම් වෙන්නේ. මේ තියෙන්නේ මම හොදලා ගත්ත හාල් ටික වතුර බේරලා හොදලා ගත්ත. දැන් ඒක මම අර ස්ටොක් එකට එකතු කරනවා. බත් ඉදින ප්‍රමාණයට ස්ටොක් එක මදි නම් වතුර ටිකක් එකතු කරන්න පුළුවන්. හැබැයි මෙතෙන්දී අපි බත් එක උයාගෙන 90% විතර වගේ නිසා ගොඩක්ම වතුර එකතු කරන්න අවශ්‍යත් නැහැ. ඊළඟ මේ තියෙන්නේ මම කපාගත්ත එළවලු ටික මේ විදිහට. මෙතන තියෙනවා බටු, මාළු මිරිස්, ඒ වගේම ලුණු, අලතපල් වගේ දේවල් මම අරගෙන තියෙනවා. මේකට මම කහ කුඩු ලුණු කුඩු ටිකක් එකතු කරලා ඊළඟට තෙල් ටිකකුත් එකතු කරනවා. මම මේක එයා ෆ්‍රයි එකට දාගන්න නිසා. ඔයාලා එයා ෆ්‍රයි දාන්න නැත්නම් ලුණු සහ කහ එකතු කරලා මේක තෙල් චුට්ටක් දාලා යන්තම් බෙදලා ගන්න පුළුවන්. ගොඩක් ගැඹුරු තෙලේ බෙද ගන්න අවශ්‍ය නැහැ. දැන් මගේ බත් එක මේ විදිහට ඉදලා තියෙනවා 90ක් විතර. අපි මේක ආපහු ලිපේ තියෙන නිසා මේ ගානට මේක ඉදුණාම ඇති. දැන් මගේ එළවලු ටික හරි මෙන්න මේ විදිහට ඔයගලන් එයා ෆ්‍රයි දාන්න නැත්නම් යන්තම් මේක තෙල් ටිකක් දාලා දෙපැත්ත බෙදලා ගත්තම හරි. ඊළඟට මම මස් ටිකත් ඒ විදිහට බෙද ගන්න තමයි මේ මිශ්‍රණය හරි ගස්සන්නේ. මම මේකට සෝයා සෝස් ටිකක් දාලා ගම්බිරිස් කුඩු ඒ වගේම ලුණු කුඩු චුට්ටක් වගේම දේඹු ටිකක් එකතු කරගන්නවා. විශේෂය තමයි මම මේකට කලරින් එකතු කරා කහ පාට. ඊළඟට මේ විදිහට ලස්සන පාටක් ගන්න මස් කැරට් එක මේකේ දවටගෙන එයා ෆ්‍රයි එකට දා ගන්නවා. මේකත් එයා ෆ්‍රයි දාන්න නැත්නම් උගලන්ට යන්තම් තෙල් ටිකක් අරන් බෙද ගන්න පුළුවන්. මේකේ තමයි මම බත් එක සූදානම් කරගන්නේ. ඒ නිසා තමයි මම මේකට හොඳට ඔලිව් ඔයිල් ටිකක් ගා ගන්න හිතුවේ. මේ තියෙන්නේ දැන් මගේ බත් එක. මම මේකටත් අර තැඹිලි පාට කලරින් චුට්ටක් මේ විදිහට මිශ්‍ර කරගන්නවා. බත් එක ලස්සන කරගන්න ඕන නිසා. දැන් මස් ටිකත් බෙදලා තියෙන්නේ. මේ තියෙන එළවලු ටික. දැන් අපි සූදානම් වෙන්නේ මේ බත් එක හරි ගස්සන්න. ඇත්තටම Maqlooba කියලා කියන්නේ කන පිට කියන එක. අපි මේක මේ විදිහට
හරි ගස්සලා මේක අපි අර කෝම් පිටු හදනවා වගේ අනිත් පැත්ත හරව ගත්තම ඒ විදිහට තමයි ඒක පිළිගන්නන්නේ. මේ විදිහට එළවලු තමන් කැමති විදිහට ලස්සන රටාවක් එන විදිහට ලේයර් එකක් අතුර ගන්න. ඊළඟට ඒක උඩින් චිකන් බැදගත්ත ටිකත් මේ විදිහට තියාගන්න පුළුවන්. ඊළඟට මේ උඩින් මම අපි උයාගත්ත බත් එකෙන් ලේයර් එකක් දාගන්නවා. බත් එකෙන් භාගයක් විතර මේ විදිහට දාගන්න. පොඩ්ඩක් හැන්දෙන් මේක තද කරන ගමන් දැම්මොත් අපිට මේක අනිත් පැත්ත හරව ගන්න ලේසියි. ඊළඟට මේ විදිහට ස්පැචියුලා එකකින් මේක චුට්ටක් මම තද කරගන්නවා. ඊළඟට ආපහු එළවලු මස් ලේයර් එකක් තියාගන්න පුළුවන්. කලින් වගේම ලස්සන රටාවකට මේක තියාගන්න තමන් කැමති විදිහකට. ඊළඟට චිකනුත් තියලා ආපහු මේ උඩින් අපි බත් ලේයර් එකක් දානවා. කලින් වගේමයි හැන්දෙන් තද කරන ගමන් මේ විදිහට බත් ටික හොඳින් අතුර ගන්න. දැන් බත් ටික ඉදෙන්න අවශ්‍ය ප්‍රමාණයට විතරක් මම උණු වතුර එකතු කරනවා. මොකද මේක දැන් 90ක් ඉදලා තියෙන්නේ. ඊළඟ මේ විදිහට පියනින් වහලා ලිපේ ගින්දර ගොඩක් අඩුවෙන් තියාගෙන මේක විනාඩි 15ක් විතර මම ලිප උඩ තියාගන්නවා. මේ විනාඩි 15කට විතර පස්සේ දැන් මගේ මක්ලූබ රයිස් එක හරි. දැන් මම මේක මේ විදිහට අනිත් පැත්ත හරව ගත්තා. ටිකක් ලොකු භාජනයක් අරගෙන. ඇත්තටම හරිම රස, ඒ වගේම පෝෂ්‍යදායී බත් එකක්. මස් වගේම එළවලු වර්ග කීපයකුත් තියෙන නිසා වෙන මුකුත් කරි එකක් නැතුව වුණත් ඔයගලන්ට රස බලන්න පුළුවන්. රස කිරුල අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරලා, share කරලා, comment එකක් දාන්නත් අමතක කරන්න එපා.